Hi guys, welcome back to my channel. Other video එකෙන් මම කරන්නේ මේ everyday simple makeup look එක. මේක හොඳයි මොන හරි එළියට යන්න, lunch හරි dinner හරි වගේ යන්න වගේ දෙයකට හොඳයි. ඉස්සෙල්ලාම මම skin එක prep කරගන්නවා. මම use කරා sunscreen එකක්. Very important, especially if you're living in Sri Lanka. ඊට පස්සේ මම primer එකක් පාවිච්චි කරා Farsali වලින්. Foundation එක මම Fenty Beauty තමයි පාවිච්චි කරන්නේ. මගේ bottle එක කැඩිලා මම එක චූටි tub එකකට දාලා තියෙන්නේ. Foundation පාවිච්චි කරනකොට ගොඩක් පොඩ්ඩක් තමයි කරන්න ඕනේ. ගොඩක් දැම්මොත් කේකි වෙලා හරි ලස්සන නැති විදියටයි එන්නේ. පොඩ්ඩක් foundation පාවිච්චි කරන්න ඕනේ. Fenty foundation එක අපේ ලංකාවේ weather එකට ගොඩක්ම හොඳයි. Highly recommend කරන්න පුළුවන් foundation එකක් ඒක. Eyebrows වලට අද මම ඔයගලන්ට පෙන්නනවා කොහොමද eyeshadow වලින් කරන්න කියලා. Eyebrow products හොයාගන්න නැත්නම් ඒව ගන්න ඕනේ නෑ. මම අද වීඩියෝ එකේ මම පෙන්නනවා එක දේවල් වෙන දේවලටත් පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ දැක්කා වගේ මම eyeshadow brown වගේ eyeshadow එකකින් තමයි මගේ brows කරේ. ඊට පස්සේ මම concealer පාවිච්චි කරනවා. මම foundation ගන්නකොට ඇහැ යටට එච්චර foundation දැම්මේ නෑ. මොකද මම දැන් ඇහැ යටට concealer දාන හින්දා අපිට හොඳට මේකප් එක ගොඩක් වෙලා තියන්න නම් පුළුවන් තරම් බේස් එක light වලට තියන්න. ගොඩක් heavy බේස් එකක් නැතුව simple light බේස් එකක් තියනකොට මේකප් එක ගොඩක් ලස්සනට හොඳට ගොඩක් වෙලා තියෙනවා. ඉතින් මම concealer ඉතුරු ටිකෙන් මම මගේ eyebrows ටිකක් clean up කරගන්නවා. උයි eyelids වලට චුට්ටක් දානවා. මොකද මම eyeshadow පාවිච්චි කරන්නේ නෑ අද. ඊට පස්සේ මම beauty blender එකකින් මේ විදියට හොඳට blend කරගන්නවා. ඇහැ යට wrinkles, creases එනවනම් මම පෙන්වුවා වගේ හොඳට උඩට බලලා tapping motions වලින් තමයි beauty blender එකෙන් blend කරන්න ඕනේ. මොකද හොඳට product එක ඇතුළට ගන්න විදියට. ඊට පස්සේ powder එකකින් මම set කරනවා. මම පාවිච්චි කරන්නේ Huda Beauty loose powder එකක්. මම ඔක්කොම product details description එකේ දාන්නම් එක ගිහිල්ලා බලන්න. මේ විදියට ඒකත් beauty blender එකෙන්මයි මුළු මූණටම මම lightly powder කරගන්නවා. ඊට පස්සේ මම ගොඩක් dramatic contour එකක් නෙමෙයි කරන්නේ. උනාට මම කැමති මූණ ටිකක් bronze වෙලා තියෙන්න. ඒ හින්දා මම අතට මේ විදියට චුට්ටක් product අරගෙන මේ විදියට මූණ contour කරන ගමන් bronze අපුත් කරගන්නවා. එතකොට මූණ අසනට bronzy look එකක් එනවා. ඒක මම ඉස්සලා brush එකකින් apply කරලා හැම වෙලේම මම ආයි ගිහිල්ලා blend කරනවා. ඉස්සලා product එක දාලා ඊට පස්සේ blend කරනවා. ඊට පස්සේ ඒක ඉතුරු වෙන product එකෙන් මම නහය චුට්ටක් contour කරනවා. ඊට පස්සේ ඇහැටත් චුට්ටක් apply කරනවා ඉතුරු ටික. ඊට පස්සේ blush වලට I'm actually using eyeshadow. මම ඉස්සෙල්ලා brows වලට eyeshadow කරා වගේ ඔයගලන්ට blush වලටත් eyeshadow පාවිච්චි කරන්න පුළුවන් මේ විදියට. ඒ palette එක Huda Beauty වලින්. ඊට පස්සේ මම lips තමයි කරන්නේ. ඉස්සෙල්ලා I like to line my lips නිකන් brown වගේ එකකින්. ඊට පස්සේ මම liquid lipstick එකක් තමයි පාවිච්චි කරන්නේ. මම usually කැමති nude tones වලට එච්චර තද පාටවල් නැතුව
ඉතින් මේක Huda Beauty Trendsetter කියන liquid lipstick එක. ඊට පස්සේ mascara මේක I think it's from Maybelline. මං description එකේ දාන්නම්. Maybelline, I think it's called Great Lash. ඊට පස්සේ මම false lashes apply කරනවා. මේක මගේ brand එක Rochelle Wick Beauty. ඔයගලන්ට ගිහලා බලන්න පුළුවන් www.rochellewick.com. මේ lashes වල නම Mirissa. මගේ lashes 12ක් තියෙනවා. ඒ ඔක්කොම ලංකාවේ තැන්වල නම් තමයි තියෙන්නේ. මේ pair එක ගොඩක්ම simple pair එකක්. It's one of my favorites. ඒක apply කරන්නත් ගොඩක්ම lazy. ඔයගොල්ලෝ දැක්ක විදියට lazyම apply කරන්න පුළුවන්. ඉතින් මේක තමයි මම පාවිච්චි කරන everyday කොහේ හරි යනවා නම් මම කරන makeup එක. I hope you guys enjoyed this. මොනාරි ප්‍රශ්න තියෙනවා නම් makeup එක ගැන comment කරලා කියන්න. I will see you guys next time.